වෙලාව රෑ 11යි. මේ පාර අපේ පවුලේ හැමෝම එක්ක අපි යන්නේ ඩ්‍රින්කෝ. අපි උදේ 5:45ට විතර අනුරාධපුරයට ආවා රුවන්වැලි මහා සෑය වැඳ පුදා ගන්න. Hi guys. මේ අර අපි අර අලුතෙන් හදපු එකනේ. හායි. හායි. ලස්සනට කන්න. ෆෝන් එකක් උඩ ගියා. අපි නෑ. මෙහෙට එන්න. අපි අද උදේට කන්නේ පානුයි පරිප්පුයි සීනි සම්බෝලයි. උදේ කෑම කාලා දැන් අපි කෙලින්ම යන්නේ ඩ්‍රින්කෝ වලට. ඩ්‍රින්කෝ වලට එනකම්ම හැමෝම කරේ හොඳට නිදාගත්ත එක. ගයිස්, අපි ආවේ ත්‍රිකුණාමලයේ වෙල්ගම් රජමහා විහාරය. මෙතනට එන්නද දන්නේ නෑ හිටියේ නැද්ද දන්නේ නෑ හිටියේ. අපි එකපාරට තමයි කඩාපාත් වුණේ. අපි නිදාගෙන කොහොම හරි මෙතන හෙන ඓතිහාසික මේකක් තියෙනවා. ඓතිහාසික කියන්නේ මේ කොටසට මේ බෝම්බ ගහලා තියෙනවා යුද්ධ කාලෙදි. ඒක ඉතින් ඓතිහාසික වටිනාකම තමයි ඉතින් මෙතන තියෙන්නේ. ගිහින් බලමු ඉස්සරහට තව මොකද්ද වෙන්නේ කියලා. ඔයගොල්ලන් ත්‍රිකුණාමලේ පැත්තට යනවා නම් මේකට ඇවිල්ලා වෙල්ගම් බලාගෙන යන්න. රජමහා විහාරයටත් එන්න. මේ ත්‍රස්ත ප්‍රහාරය නිසා අලාභ හානි වුණ විහාරස්ථානයේ ගත්ත ඡායාරූප. අද වෙද්දි විහාරස්ථානය ගොඩක් ප්‍රතිසංස්කරණ කටයුතු සිදු වෙමින් පවතිනවා බැතිමතුන්ගේ අනුග්‍රහය යටතේ. අර අත්තර ටැබ්ලට් බොන්න එපා හොඳ වතුරක් ගන්න එන්නේ යන් එහෙනම් එළු පැටව් ටික follow me. එන්න එළු පැටව් ටික follow me. එළුවෝ ටික follow me. Cast එකේ ගිහිල්ලා වැටෙනවා හොඳේ. නම් welcome to Drinko. අපි යන විලා එකෙන් හම්බෙමු. මේ තමයි නිලාවේලි වල අපි ඉන්න ප්ලේස් එක. ෆැමිලි එකේ කට්ටිය අපේ මේ පාර 24 දෙනෙක් ආවා. ඉතින් ඉස්සරේ බලමු රූම්ස් කොහොමද කියලා. දැනට මෙහෙම තමයි තියෙන්නේ. මේ විලා එකම අපේ ෆැමිලි එක තමයි ගත්තේ. අපි ආවා බීච් එකට. කට්ටිය නානවා. මට නාන්න බෑ. මාත් එක්ක නාන්න නැති තව ගගෙක් ඉන්නවා. හතර දෙනෙක් ඉන්නවා නාන්න නැති. තව නාන්න නැති පිරිසක් ඉන්නවා අපිත් එක්ක. අද දවසේ ට්‍රින්කෝ වල අපි ගත කරන්නේ ටිකක් රිලැක්ස් වෙන්න. අපි දැන් ආවෙත් දවල් වෙලා හින්දා කොහෙවත් අපි ගියේ නෑ අද. හැබැයි හෙට ගොඩක් ප්ලේස් වලට යන්න හිතාගෙන ඉන්නවා. ඉතින් අද බීච් එකට ඇවිල්ලා දැන් හවස් වෙලා හින්දා දැන් අපි ටිකකින් වගේ ආය යනවා විලා එකට. විලා එකට ගිහිල්ලා රෑට කාලා සතුටු වෙලා හෙට අපි මොකද්ද කරන්න කියලා ප්ලෑන් කරගෙන තමයි තියෙන්නේ. හෙට නම් ලොකු ප්ලෑන්ස් වගයක් තියෙනවා. බලමු හෙට කොහොමද තත්ත්වය කියලා. පාතාල තාල වොර රාග තාල උදේ හව කන්නේ සිංහල වතාල නමේ ගන්නේ ඇරියස් වුණොත් සිරිපාල ෂොට් එක දුන්නම ඔයාට මල් මාල බොත්තම ගලවලා යන්නේ මහ පාරේ දෙකර නමල ගස්සලා ගන්නේ අවම වාරේ සත්තම දැමුදත්. මගේ කොණ්ඩේ නැතත් ඉන්න ගාවට. ආ මේ මනමාලි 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 මනමාලි. මනනෝලි මනමාලි. ඕලේ ඉවසන්. නෙළුම් නෙළුම්. පිපිලා. පුෂ්පේ පුෂ්පේ පුෂ්ප පිපි.. තවත් එකක් තියෙනවා. බල පර වෙලා කෙලවෙලා. Morning guys, අද අපි යනවා අද ට්‍රින්කෝ වල දෙවැනි දවස. අපි අද යනවා කෝණේශ්වරම් උදේම. මම ඉන්නවා අර කලින්. నీ కళని పట్టుకు వదలనన్నవి చూడే నా కళ్ళు ఆ చూపులనల్లా తొక్కుకు వెళ్ళకు దయలేదా అసలు. හායි. අපි යනවා උණු වතුර ලින් බලන්න. උණු වතුර ලින් බලන්න යනවා. ඇඳුම් අරන් ආවේ නෑ ළමයි, නැත්නම් ඉතින් නාගන්නත් තිබ්බා. පාලා ඉවරයි. මේක ධර්මයන් ජීවත් වෙනවා. වල දෙවෙනි දවස අපි අදත් තව බීච්. අද නම් අපි නාන්න කියලා තමයි හැමෝම ආවේ. ට්‍රින්කෝ ට්‍රිප් එකේ දවස් දෙකක අවසානය තමයි මේ. ඊළඟ දවස් දෙකේ අපි මොනාද කරේ කියලා නෙක්ස්ට් ව්ලොග් එකෙන් අරගෙන එන්නම්. එතකන් හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. අපි ආවා ගිරිහඩු සෑය වඳින්න. ඕනේ. අන්න සීනි. බාගේ කොහොමද? මේ කලින්.